අද මම ඔයගොල්ලන්ට කියන්නේ අපගේ එදිනෙදා වැඩ කටයුතු ඉතාමත් පහසුවෙන් කරගන්න පුළුවන් උපකරණයක් ගැන. ඔබ දන්නවා නිවසේ හෝ කාර්යාලයේ ගෘහ භාණ්ඩ, විදුලි උපකරණ සහ අනෙකුත් දේවල් පිරිසිදු කිරීම ඉතාමත් කාලය ගත වෙන වැඩක්. ඒ වගේම අල්මාරි මේසයට වගේ තැන්වල පිරිසිදු කිරීම ඉතාමත් අමාරු කාර්යයක්. ඉතින් මේ හැම දෙයක්ම කොහොමද පහසුවෙන් කරගන්නේ? මේකට ඇවිල්ලා තියෙනවා අලුත් ගැජට් එකක්. මේ තියෙන්නේ ඒ උපකරණය. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කොහොමද මේක ක්‍රියා කරන්නේ කියලා. ඔබ තාමත් අපගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපගේ channel එක subscribe කරලායි. මේ වෙළඳ පොලේ ස්පින් ඩස්ටර්, ගෝ ඩස්ටර් සහ මැජික් ඩස්ටර් යන වෙළඳ නාම වලින් මිලදී ගැනීමට හැකියාව තියෙනවා. මෙය බරින් අඩු සහ ඉතා හුරු බුහුරු නිසා කුඩා ළමයෙකුට වුවද ඉතා පහසුවෙන් ක්‍රියා කරවීමට පුළුවන්. මේත් සමග එක්ස්ටෙන්ෂන් රොඩ්ස් දෙකක් ලැබෙනවා. ඒ වගේම ඩස්ට් හෙඩ්ස් දෙකක් තියෙනවා. මෝටරයිස්ඩ් ඩස්ට් හැන්ඩල් එක. දැන් අපි මේ ක්‍රියා කරන ආකාරය බලමු. මේ ක්‍රියා කරවීමට AA බැටරි 4ක් අවශ්‍ය වෙනවා. නිවැරදි ධන ඍණ දිශාවන් බලා මේවා ඇතුල් කරගන්න. දැන් අපි එක්ස්ටෙන්ෂන් රොඩ් එක සම්බන්ධ කරගන්න ආකාරය බලමු.
මෙහි ඩස්ට හෙට්ස් දෙක පහසුවෙන් සෝදා ගැනීමටද පුළුවන්.